සුබ දවසක් ඔයාලා හැමෝටම. අද ටිකක් වෙනස් වීඩියෝ එකක් කරන්නේ. මේක අන්බොක්සින් වීඩියෝ එකක්. අපි ගත්තා EZVIZ IP කැමරා එකක්. මේ තියෙන්නේ IP කැමරා එක. ඉතින් අපි ඒක අන්බොක්සින් වීඩියෝ එකක් කරන්න යන්නේ. මේක ගැන මුලින් කියනවා නම් ඉන්ටර්නෙට් IP කැමරා made in China. Android tab එකේ මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් Android support කරනවා, Apple support කරනවා. Smart Wi-Fi camera, pan and tilt camera කියලා තියෙනවා. 2 megapixel 1080p. මේක මොඩල් එක C6N Smart Night Vision කියලා තියෙනවා. කොහොමද කියලා මේ පැත්තේ ගියාම තියෙන features තියෙනවා Smart Night Vision with Smart IR bracket ඇතුලේ තියෙනවා up to 33 feet /10 meter කියලා. Sleep mode for privacy protection තියෙනවා මේකේ. Motion detection, smart tracking, two-way talk, view from anywhere, Wi-Fi 2.4 GHz, micro SD එක support කරනවා. GB 256ක් වෙනකම් cloud storage එකට optional තියෙනවා මේකේ. අංශක 360ක් මේක panel tilt කරන්න පුළුවන්. මේ තියෙන features ටික ඔයාලට පේනවා. ඉතින් ඔය ටික තමයි අපේ box එකේ තියෙන්නේ. බලමු box එක unbox කරලා. පේනවනේ තියෙන features ටික ඔයාලට. මේවා තමයි තියෙන features. හරි ඔන්න අපි unbox කරන්නයි හදන්නේ. මුලින්ම wrapping එක ගත් කරගත්තා. මුලින්ම තියෙන්නේ catalog එක, quick smart guide. මේක අද ඉස්තර කොම් එකේ තියෙනවා. wall plug 3ක් සහ එන 3ක් screw එන මේක වැදගත් දෙයක්. drill template එකක් එනවා. මේක හරි වටිනවා drill කරලා attach කරන්න යන අවස්ථාවේදී. මේක ගොඩක් වටින දෙයක්. එකක් තියෙනවා සමි කරන්න. square pin plug එකක් එනවා. USB charging cable එකක් එන්නේ. දිග තියනවා වගේ පේනවා. සැලකිය යුතු දුරක් තියෙනවා. දිගක් තියෙනවා. සැලකිය යුතු දිගක් තියෙනවා.
තවත් ඇතුළට යමු. නෝන් අපේ භාණ්ඩය තියෙනවා. මෙන්න තියෙනවා අපේ භාණ්ඩය. මෙන්න අපේ භාණ්ඩය. හරි. මෙතන network port එක තියෙනවා. ඊට අමතරව මෙතන charging port එකක් එනවා. port තියෙන්නේ එච්චරයි. මේක microphone එක විදි කියලා මම හිතනවා. camera එක. හරි. camera එක තියාගමු මෙහෙම. අපි current එක දීලා බලමු කොහොමද මේක වැඩ කරන්නේ කියලා. ඉස්සෙල්ලාම app එක install කරගමුද? ඔව්. අපි app එක install කරගෙන ඉමු. හරි. ඔන්න අපි දැන් app එක install කරගත්තා. අපි කැමරා එකට power එක දෙමු. හරි. Please use EZVIZ app for device Wi-Fi configuration. Connecting to Wi-Fi. Please wait. Wi-Fi connected. Platform registration successful. Configuration complete. Welcome to EZVIZ. මේ තියෙන අපේ EZVIZ Wi-Fi කැමරා එක. අද අපි ඔයාලට ගෙනාවේ EZVIZ Wi-Fi කැමරා එකක් unbox කරන හැටි. මේ කැමරා එක ගැන කතා කරොත් 2 megapixel 1080p කැමරා එකක් තියෙන්නේ. pan and tilt කැමරා එකක්. ඒක මට වටින නිසා මට අවශ්‍යතාවය ඒක නිසා තමයි මම ගත්තේ. කොහොද හයි කරලා තියෙන තැන මට rotate කරලා කරපල බලන්න ඕනේ. ඒ නිසා තමයි මම ගත්තේ. මේකේ smart night vision with smart IR තියෙනවා option විදියට. sleep mode එකක් තියෙනවා privacy protection එකට. smart tracking එක හරි වටිනවා. smart tracking ඕනම තැනක දැන් බලන්න පුළුවන් Android සහ Apple support කරනවා. SD card එක 256GB වෙනකන් දාන්න පුළුවන්. මම 64GB එකක් try කරේ. motion detection, two-way talk, Wi-Fi 2.4 GHz එනවා. ඔය ටික තමයි මේක තියෙන made in China EZVIZ කැමරා එක. ඉතින් මේ මගේ පළවෙනි unboxing වීඩියෝ එක බලලා කමෙන්ට් කරන්න. විශේෂයෙන් ඔයාලා කමෙන්ට්ස් වටිනවා මට. මේක මගේ පළවෙනි unboxing වීඩියෝ එක නිසා. ඉතින් සුබ දවසක්. ආයෙත් තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.